සුබ දවසක් ඔයාලුනේ. Rs.2 එකට පැන්න මම වද සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මේ මම පෙන්නන AliExpress කියන app එකෙන් කොහොමද අපි රුපියල් 2කට බඩු ගෙන්නන්න පුළුවන් account එකක් හදාගන්න කියලා. ඉතින් යාළුවනේ දැනටවත් මේ AliExpress කියන app එකට ගොඩක් දෙනෙක් භාවිත කරනවා ලංකාවේ. රුපියල් 2කට බඩු ගැනීමේ දැන් ලොකු ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් මාත් ඔයාලට කියලා දෙන්න මේ වීඩියෝ එක කරේ රුපියල් 2කට බඩු කොහොමද ගේන්නේ? අපි ඒකට හරියට කොහොමද account එකක් හදාගන්නේ කියලා. එහෙනම් යාළුවනේ වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු. හරි යාළුවනේ ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ Apple phone එක ඔයාලා App Store යන්න ඔයාලගේ Android phone එක ඔයාලා Play Store යන්න. ඉතින් යාළුවනේ මම මුලින්ම යනවා මේ Play Store එකට. මේ Play Store එකට ගියාට පස්සේ ඔයාලා මුලින්ම search කරන්න ඕනේ යාළුවනේ මේ ඔයාලගේ මේ phone එකේ දකුණු පැත්තේ මේ වැඩන AliExpress කියන එක. ඉතින් මම මේ විදිහට search bar එකට ගිහිල්ලා AliExpress කියලා මෙහෙම search කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට search කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම result එක තමයි එන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට පේන ඇති මේ තමිල් පාට හුරු app එක තමයි එන්නේ. ඉතින් ඔයාලා ඒක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මෙන්න මේ කොළ පාටට තියෙන icon එක ගාව තමයි ඉන්ස්ටෝල් කියන බටන් එක තියෙන්නේ. ඉතින් එතන ඉන්ස්ටෝල් කරාට පස්සේ open කියන බටන් එක එනවා මේ මෙතන. ඉතින් ඔයාලා යාළුවනේ හරියටම බලලා මෙන්න මේ AliExpress කියන app එක මේකද කියලා බලලා හරියට open කරගන්න. ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් අපි බලමු දැන් AliExpress app එක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ අපිට කොහොමද පෙන්වන්නේ කියලා. ඉතින් යාළුවනේ ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ මෙන්න මෙහෙම තමයි අපිට පෙන්වන්නේ. ඉතින් දැන් අපි මෙන්න මේ app එක open කරන් බලමු. හරි යාළුවනේ මුලින්ම අපි මෙහෙම app එක open කරගන්නවා. ඉතින් යාළුවනේ මුලින්ම අපි මෙහෙම app එක open කරගත්තේ පොඩි settings ටිකක් එනවා. ඉතින් ඔයාලා ඒව ටික allow කරගන්න. ඉතින් ඔයාලා ඒව ටික පුළුවන් විදිහට දන්න විදිහට හදාගන්න. ඉතින් යාළුවනේ මෙන්න විදිහට ආවට පස්සේ අපිට මුලින්ම එන්නේ මෙන්න මේ විදිහේ site එක. හරි යාළුවනේ ඔයාලට පේන ඇති අපි මුලින්ම site එකට ආවට පස්සේ අලුත් දේවල් ගොඩක් තියෙනවා. ඔයාලා කලින් මේ site එකට ඇවිල්ලා තියෙනවා නම් ඔයාලා මේ ගැන දන්නේ නැති. ඉතින් යාළුවනේ මේකේ එක එක tools ගොඩක් තියෙනවා. ඉතින් යාළුවනේ දැනටමත් ඔයාලට පේන ඇති මේකේ තියෙන ඩොලර් වල මේකේ තියෙන්නේ ලංකා රුපීස් නෙමෙයි මේකේ තියෙන ඩොලර් US ඩොලර් වලින්. ඉතින් ඔයාලට පේන ඇති මේ US ඩොලර් 4යි US ඩොලර් 0යි එහෙම තියෙන්නේ. ඉතින් යාළුවනේ අපි දැන් කරමු මේකට අපි sign in වෙලා account එකට මේ email address එක දීලා අපි කොහොමද මෙන්න මේ ඒක LKR වලට හරවගන්නේ කියලා. හරි යාළුවනේ අපිට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලට මේ යටින් මම ඊතලෙකින් පෙන්නනවා මෙන්න මේ account කියන එකට එන්න. මේ account කියන එකට ආවට පස්සේ යාළුවනේ මේ ඊතලෙන් පෙන්නන එකට ඔයාලා යන්න. හරි යාළුවනේ ඔයාලා ඊට පස්සේ මේ ඊතලෙන් පෙන්නන එකට ආවට පස්සේ ඔයාලට යනකොට මෙන්න මෙහෙම account එකේ site එක තමයි open වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට එතන උඩම පේන ඇති මෙන්න මේ වගේ මම ඊතලෙන් පෙන්නන මෙන්න මේ sign in කියන එක. ඉතින් යාළුවනේ ඔයාලා මේ මෙතන උඩ තියෙන මේ sign in කියන බටන් එකට යන්න ඕනේ. ඉතින් යාළුවනේ ඔයාලා sign in කියන බටන් එකට ගියාට පස්සේ දැනටමත් ඔයාලා email address එකක් හදාගෙන තියෙනවා නම් අපි ඒක දැනටමත් මේකට දාන්න ඕනේ. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට මම පෙන්නන විදිහට මෙන්න මේ ඊතලෙන් පෙන්නන එක sign in කියන එක උඩ සරක් ක්ලික් කරන්න. ඉතින් මේක උඩ එක සැරයක් ක්ලික් කරාට පස්සේ යාළුවනේ අපිට මේකට account එකක් add කරගන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ දැනටමත් ඔයාලා account එකක් add කරලා තියෙනවා නම් මෙන්න මේ විදිහට උඩින් පෙන්නනවා මම දැන් add කරලා තියෙනවා වගේ. ඉතින් යාළුවනේ ඔයාලට යටින් පෙන්නති මේ ඊතලෙන් switch account කියලා තියෙනවා. ඒක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ යාළුවනේ දැනටමත් ඔයාලා account එකක් add කරලා තියෙනවා. ඒකේ උඩ email address එකයි password එකයි තියෙනවා. ඉතින් ඔයාලට එහෙම ඕන නැහැ එහෙම එකක් නැත්නම් ඔයාලට යට පුළුවන් මෙතන යට තියෙනවා මේ register කියලා එකක් තියෙනවා. එතනින් register වෙන්න පුළුවන්. නැත්නම් මෙන්න මේ මම කරන විදිහට ඔයාලා කරන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ Google icon එක උඩ එක සැර මෙහෙම touch කරගන්න. ඉතින් මෙහෙම එක උඩ සැර touch කරගත්තට පස්සේ ඔයාලගේ phone එකේ දැනටමත් තියෙන email address ටික ඔක්කොම මෙතනින් වැටෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේ email address එකක් මෙහෙම එක සැරයක් මෙහෙම වම් කරනවා මෙහෙම select කරලා ඔයාලට පුළුවන් මේ okay කියන එක දෙන්න. එතනින් යට add account කියන එකටත් ගිහිල්ලා ඔයාලට පුළුවන් තව එව්ව ඔයාලට add කරගන්න. ඉතින් මම මෙන්න මෙහෙම එකකට ටික එක දාලා okay කරගත්තා. හරි යාළුවනේ මෙහෙම පොඩ්ඩක් කළා ගියපුවාම අපිට ඒක නිකම්ම මේ install වෙලා වගේ පෙන්නනවා නිකන් අපේ account එකට Gmail එක හැදිලා තියෙනවා. ඉතින් මේ Gmail එක හරියට වැටලා තිනවා. ඉතින් මෙන්න මේ විදිහට යාළුවනේ ඔයාලට පෙන්නති උඩම ඔයාලගේ නමත් එක්කම Gmail එකේ ඔයාලගේ නම තියෙනවා. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට ඔයාලා මුලින්ම හදාගත්තට පස්සේ දැන් අපි බලමු කොහොමද අපි මේකේ settings ටික හදාගන්නේ කියලා. මුලින්ම අපි යාළුවනේ දැන් කරන්න ඕනේ මේ ඊතලෙන් පෙන්නන එකට ඔයාලා යන්න ඕනේ. මෙන්න මේ settings icon එකට මෙන්න මේ දැතිරෝධය වගේ icon එකට ඒක උඩ එක සැරයක් ඔයාලා මෙහෙම යාළුවනේ touch කරගන්න. හරි යාළුවනේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ අපිට මේකේ currency එක හදාගන්න. ඒ කියන්නේ අපි මේ shipping එක එන්න තැන ඉතින් මෙතින් මේ ඊතලෙන් පෙන්නන එකට යන්න. ඒකට ගියාට පස්සේ යාළුවනේ ඔයාලා මෙතනින් අපි search කරගන්න ඕනේ ශ්‍රී ලංකා කියලා. ඉතින් මෙන්න මෙතනින් අපිට රටවල් ටික ඔක්කොම එනවා. ඔයාලා මෙතනින් හිමීට පල්ලෙහාට යන්න. පල්ලෙහාට ගියාට පස්සේ S අකුරෙන් මේ තියෙන ටික යටම තියෙන ශ්‍රී ලංකා කියලා ඒක list එක. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මෙන්න මේ අපිට ශ්‍රී ලංකා කියලා දාගන්න. ඉතින් යාළුවනේ ඔයාලා වෙලන්ත රටක කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඒ රටේ address එක ඔහේ රටේ මේ එක දාගන්න. යාළුවනේ මම මෙන්න මේ විදිහට ශ්‍රී ලංකා කියන එක select කරලා පස්සේ ඔටෝම මෙන්න මේ විදිහට ඔක්කොම මේ වෙනස් වෙලා අපිව වැටෙනවා ඉස්සරහට. දැන් යාළුවනේ ඔයාලට පේන ඇති නිකම්ම LKR කියලා වැටලා
නිකම්ම මේ account එකේ මේ settings ඔක්කොම හැදිලා තියෙනවා අපි අපේ මේ රට select කරාපුවාම ඊළඟට ඔයාලට දැන් පේන ඇති අර මේ USD ඩොලර් වලින් තිබ්බවා දැන් LKR වෙලා තියෙනවා. දැන් මේ පේන ඇති LKR 2යි LKR 401යි LKR 2යි කියලා තියෙනවා. ඔයාලට දැන් පේන ඇති දැන් ඔයාලට පේනවා new user bonus එකත් දැන් මේ LKR මේ තියෙන තැනින් යට පෙන්නන මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ අපි දැන් බලමු මෙන්න මේ විදිහට new user bonus එක කොහොමද අපි හදාගන්නේ කියලා. ඔයාලා මේ account කියන එකට යන්න මේ යට මම පෙන්නන එකට මේ account කියන එකට ගියාට පස්සේ යාළුවනේ ඔයාලට තව settings වගේක් හදාගන්න තියෙනවා. ඔයාලගේ මේ shipping address එක දාලා මෙන්න මේ දැතිරෝධය වගේ එකට යන්න. මෙන්න මේ දැතිරෝධය වගේ එකට ගියාට පස්සේ යාළුවනේ දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ address එක දාගන්න මේකට. ඒ කියන්නේ ඔයාලා මොන හරි බඩුවක් order කරාට පස්සේ ඔයාලගේ හරියටම ගෙදරට එන address එක මේකට බොරු address දාන්න එපා. ඔයාලා හරියට ඔයාලගේ identity card එකේ address තියෙනවා නම් ඒව බලන්න දාන්න. හරියටම ඔයාලා යටින් මෙතන පෙන්නන නැති ඊතල එකේ මෙන්න මේ add new address කියලා තියෙනවා. මෙන්න මෙතනට එක සැරයක් touch කරගන්න. ඉතින් මේක උඩ එක සැරයක් touch කරගත්තට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මේ වගේ fill කරන්න එකක් එනවා. ඉතින් යාළුවනේ ඔයාලා මේකට ඇත්තම විස්තර දෙන්න. ඔයාලට අනිවාර්යෙන් බඩුවක් ගෙදරට එද්දී සමහර වෙලාවට ඔයාලට මේක මේ මග හැරෙන්න පුළුවන්. ඉතින් ඔයාලගේ මෙතන contact number වලින් සමහර වෙලාවට යාළුවා call එක දීලා අහනවා මේක ඔයාලගේ මේ ගෙදර තියෙන කොහෙද කියලා. ඉතින් යාළුවනේ මුලින්ම ඔයාලා මෙතන උඩින්ම type කරගන්න ඕනේ contact name කියන එකට. ඔයාලගේ මුළුමනින්ම නම ගහ ගන්න ඕනේ. මුල් අකුරුත් එක නම ගහන්න උඩින්ම. ඉතින් යාළුවනේ මම මෙන්න මේ විදිහට මගේ නම මේ ගහ ගන්නවා. ඔයාලා ID card එකේ තියෙන විදිහට නම ගහගන්න. ඉතින් යාළුවනේ මේ දෙවෙනිට පේන ඇති +94 කියලා දෙනවා. එතෙන් යාළුවනේ ඔයාලගේ phone number එක තමයි ගහගන්න ඕනේ. ඉතින් ඔයාලගේ phone number එකේ ඔයාලගේ 076 නම් තියෙන්නේ. ඔයාලා 0 ගහගන්න නැතුව 76 ගහගන්න ඕනේ. ඔයාලගේ 072 නම් තියෙන්නේ. ඔයාලා 072 ගහගන්න නැතුව 072 ගහගන්න ඕනේ. ඉතින් යාළුවනේ මම මෙන්න මේ විදිහට 72 කියන එක ගහගෙන මගේ number ටික ඔක්කොම ගහ ගන්නවා phone එකේ. යාළුවනේ එතන මේ යට තුන්වෙනි එකට අපිට පුරවන්න තියෙන්නේ අපේ ඇඩ්‍රස් එක දාන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ මෙන්න මේ මම පෙන්නන විදිහට මෙන්න මේ තුන්වෙනි එකට එක සැරේ මෙහෙම ක්ලික් කරගන්න. ඉතින් ටච් කරගත්තට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන ඔයාලගේ හරියටම ලයිට් බිල් එකකින් හරි ඔයාලගේ ID කාඩ් එකෙන් හරි බලාගෙන ඔයාලගේ නම්බර් එක ඔයාලගේ ඇඩ්‍රස් එක හරියට මුලින්ම ඔයාලට කරන්න තියෙන ඔයාලගේ නම්බර් එක දාගන්න. සමහර ටික තියෙන 74 81 91 අන්න ඒ වගේ මම මෙන්න විදිහට 74න් 1 කියලා දාගෙන අනිත් ටික මෙහෙම ඔක්කොම ටයිප් කරගන්නවා. ඉතින් මම මෙන්න විදිහට ටයිප් කරගත්තට පස්සේ යාළුවනේ සමහරක් අයට යාළුවගේ ඇඩ්‍රස් එක ඔටෝමැටික් මේ යටින් පෙන්නයි. ඉතින් යාළුවනේ මුලින්ම ටයිප් කරගත්තට පස්සේ ඔයාලගේ ඇඩ්‍රස් එක මෙන්න මෙතනට යටින් කළු පාටට පෙන්නනවා. ඉතින් යාළුවනේ ඔයාලට plan ඕන මේ එතනින් උනා සිලෙක්ට් කරලා ඔයාලගේ ඇඩ්‍රස් එක සිලෙක්ට් කරගන්න. මම මෙන්න විදිහට යාළුවනේ හරියටම මේ අකුරු ටික බලලා මෙන්න විදිහට මගේ ඇඩ්‍රස් එක දාගන්නවා. ඇඩ්‍රස් එක ඔයාලා දාගන්න ප්‍රධානම දේ තමයි ඉතින් ඔයාලගේ item එකක් ඔයාලා ගෙදරටම එන්න ඕනේ හරියටම. ඔයාලා මෙතන හරියටම ඇඩ්‍රස් දාගත්තොත් තමයි ඔයාලගේ item එක ඔයාලගේ ගෙදරටම හරියටම එන්නේ. ඉතින් postman තමයි ඔයාලගේ ගෙදරටම ඔයාලගේ මේ item එක ගෙදරටම ගෙනල්ලා දෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේ හරියටම ඔයාලගේ light bill එකකින් හරි බලාගෙන මෙතනට ඔයාලගේ ඇඩ්‍රස් එක හරියටම දාගන්න number එක. හරි යාළුවනේ ඒක දාගත්තට පස්සේ යාළුවනේ ඔයාලට එතනම යටින් තව හිස්තනක් පේනවා. ඒකේ ඔයාලට දාගන්න තියෙන්නේ ඔයාලා ෆ්ලැට් එක වගේ නම් ඉන්නේ. ඔයාලගේ ෆ්ලැට් එකේ අංකයක් තියෙනවා. ඔයාලගේ අංකේ තියෙනවා. ඔයාලගේ අංකෙත් දාලා ඔයාලගේ රූම් එකේ අංකයක් තියෙනවා. ඒක තියෙන්නේ. ඒක දාගන්න තමයි ඔයාලගේ යට හිස්තන තියෙන්නේ. එතන යට තියෙනවා ශ්‍රී ලංකා කියලා. ඔයාලා ශ්‍රී ලංකාවේ ඉන්න හින්දා ඔයාලා මෙතන ශ්‍රී ලංකා දාගන්න. වෙන රටක නම් ඉන්නවා ඔයාලා ඒ රටේ නම දාගන්න. ඉතින් යාළුවනේ එතනින් යටින් ඔයාලට පේන තව හිස්තනක් තියෙනවා. ඒක අපිට පුරව ගන්න තියෙන්නේ අපි ඉන්න පළාත. ඉතින් මම නුවර ඉන්න හින්දා මම මෙන්න මේ විදිහට සෙන්ටර් පොයින්ට් කියලා දාගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා මේ කොළඹ ගම්පහ එහෙම ඉන්නවනම් ඔයාලට දාගන්න පුළුවන් වෙස්ටර්න් පොයින්ට් මේ සබර්බන් පොයින්ට් එහෙම කියලා. ඉතින් යාළුවනේ මම මෙතන නුවර ඉන්න හින්දා මෙහෙම සෙන්ටර් පොයින්ට් කියලා දාගන්නවා. ඔයාලා හරියටම ඔයාලගේ පළාත බලාගෙන ඒක ඉංග්‍රීසියෙන් මෙතන ටයිප් කරගන්න. ඉතින් යාළුවනේ එතනින් යටින් ඔයාලට පේන ඇති එක ටයිප් කරලා ඊට පස්සේ පළාත. ඉතින් ඔයාලගේ යටින් තියෙනවා ඔයාලගේ සිටි එක ටයිප් කරගන්න ඔයාලගේ නගරේ. ඉතින් මම කැන්ඩි ඉන්න හින්දා මම මේ විදිහට කැන්ඩි කියලා ටයිප් කරගන්නවා. ඔයාලා රත්නපුර නම් රත්නපුර ගාල්ල නම් ගාල්ල මේ නුවර නෙලි කියලා ටයිප් කරන්න පුළුවන්. ඉතින් යටින් ඔයාලට බලන්න පුළුවන් ඔයාලට අදාළ මේ නගරේ ඔයාලගේ පෝස්ට්. ඉතින් මෙන්න විදිහට පෝස්ටල් කෝඩ් එක ඔයාලට දන්නේ නැත්නම් මම දැන් කියලා දෙන විදිහට ඔයාලට පෝස්ටල් කෝඩ් එක හොයාගන්න පුළුවන්. පෝස්ටල් කෝඩ් එක කියන්නේ ඔයාලට අදාළ ඉන්න නගරේ ඔයාලගේ මේ තැපල් කාර්යාලයට අනිකට තමයි පෝස්ටල් කෝඩ් එක කියන්නේ. ඉතින් මෙන්න විදිහට පෝස්ටල් කෝඩ් එක හොයාගන්න ඕන නම් මේ zip කෝඩ් එක ඔයාලට මෙන්න මම මේ විදිහට කරන්න දෙනවා. ඔයාලා මෙන්න මේ විදිහට Google එකෙන් පුළුවන් browser එකට යන්න ඉස්සෙල්ලාම හරි යාළුවනේ ඊට පස්සේ ඔයාලට search bar එකේ search කරන්න තියෙන්නේ මේ නගරේ ඉතලා මම කියන එක ඔයාලා search කරන්න. ඉතින් මම මෙන්න විදිහට උදාහරණයක් මේ විදිහට කියනවා මම ඉන්නේ නුවර හින්දා මම මෙන්න විදිහට ගහනවා candy postal code කියලා. ඉතින් ඔයා හිතමුකෝ ඉන්න කොළඹ කියලා ඔයාලට ගහන්න පුළුවන් කොළඹ postal code කියලා. රත්නපුර නම් රත්නපුර postal code කියලා.
ඉතින් යාළුවනේ මම මෙන්න මේ විදිහට ඔයාලට උදාහරණයක් මෙන්න මේ විදිහට යටින් දානවා. ඉතින් යාළුවනේ මම දැන් ටයිප් කරගන්නවා candy postal code කියලා. ඉතින් යාළුවනේ මෙන්න මේක තමයි අපිට එන්නේ. ඉතින් යාළුවනේ මෙතන අංකයක්වත් මේ ඉංග්‍රීසි මේ අකුරුවත් මෙන්න මේ එන්නේ මේකට එන්නේ මේ අංක ටික. මේ ඉංග්‍රීසි අකුරු නෙමෙයි එන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා සර්ච් කරගත්තට පස්සේ යාළුවනේ ඔයාලගේ හරියටම ඔයාලගේ නගරේ postal code එකම වැටෙන්නේ. මම මෙන්න විදිහට candy postal code කියලා ගහගෙන දැන් සර්ච් කරගන්නවා. ඉතින් ඔයාලත් මෙන්න මේ විදිහට සර්ච් කරගත්තට පස්සේ ඔයාලගේ නගරයට අදාළ postal code එක මෙන්න මේ විදිහට උඩින්ම වැටෙනවා. ඉතින් ඒකට zip code කියලා කියනවා. ඉතින් යාළුවනේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට බලන්න candy වල දැන් postal code එක 20000. ඉතින් යාළුවනේ ඔයාලට පේන ඇති දැන් මේ යටින්ම තියෙන නුවරඑළිය ගාල්ල කොළඹ කියලා ඒ postal code යට වැටලා දෙනවා. මේ විදිහට ඔයාලගේ ඉන්න පළාත යනවා ඔයාලගේ ඉන්න මේ නගරය යනවා ඔයාලට මේකේ postal code එක හොයාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න විදිහට postal code එක මේ copy කරගෙන ගිහිල්ලා අතෙන් paste කරගන්නවා. නැත්නම් මේක මම දන්න හින්දා මම එතන ගිහිල්ලා type කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ගිහිල්ලා copy කරගෙන අරකට ගිහිල්ලා paste කරන්න. දැන් මම මෙන්න විදිහට app එක open කරගෙන මෙතෙන්ද zip code කියන තැනට මම අතෙන්ද අපි හොයාගත්ත මේ 20000 කියන අංකය දාගන්නවා. ඒ කියන්නේ postal code එක. මෙන්න විදිහට දාගත්තට පස්සේ යාළුවනේ ඔයාලට තියෙන ඒක next කරන්න. හරි යාළුවනේ ඔයාලට යටින් පේන ඇති මෙතන මේ ටික් එකක් දාන්න දෙනවා. ඉතින් මෙන්න මෙතන ටික් එකක් දාගන්න. ටික් එකක් දාගෙන මෙතන යටි තියෙන save කියන එක දෙන්න. හරි යාළුවනේ දැන් ඔයාලට අලුතෙන් එකක් add කරගන්නත් ඕන නම් ඔයාලට පුළුවන් මෙතනින් යටින් තියෙන එක ගිහිල්ලා add කරගන්න. ඉතින් ඔයාලගේ address එක දැන් උඩින් මෙතන පෙන්නනවා නැති. ඒක හරියටම හරියද කියලා ඔයාලා හරි ඉස්සෙල්ලා බලාගන්න. ඉතින් යාළුවනේ ඔයාලට දැන් ආයේ back යන්න. back ගියාට පස්සේ යාළුවනේ පොඩි දෙයක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලට තියෙන profile කියලා icon එක. ඔයාලා මේ profile කියන උඩ එක සැරයක් click කරගන්න. ඉතින් යාළුවනේ ඒක උඩ එක සැරයක් touch කරගත්තට පස්සේ යාළුවනේ ඔයාලගේ information ටික තමයි මෙතන වැටෙන්නේ. ඉතින් යාළුවනේ උඩින්ම තියෙන ඔයාලට photo කියලා දෙවෙනිට name කියලා දෙනවා. ඔයාලට මේ membership එක බලා ගන්න පුළුවන් තුන්වෙනිට හතරවෙනිට account information. ඊට පස්සේ යාළුවනේ ඔයාලගේ උපන්දිනේ ඔයාලගේ female ද male ද කියලා ඔයාලට දාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලගේ name එක වැටෙනවා දෙවෙනියට. ඔයාලගේ membership එක මගේ නම් දැන් membership එක මේ සිල්ලා තියෙන්නේ. මේ account information වලට ගියපුවාම යාළුවනේ ඔයාලගේ email එක තමයි පෙන්නන්නේ. ඔයාලට යාළුවනේ ඉතින් photo එකක් add කරන්න ඕන නම් මේ උඩම තියෙන photo කියන උඩ select කරන්න. ඔයාලගේ මේ email එකේ මේ තියෙන උඩ ඉතින් ඒක උඩ select කරාට පස්සේ යාළුවනේ ඔයාලගේ gallery එක තමයි open වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලගේ gallery එකට ගියාට පස්සේ වෙනදා වගේම ඔයාලගේ මේ gallery එකේ photo එකක් ඔයාලා select කරලා මේ යට තියෙන හරිය දෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම දැන් photo එකක් add කරගන්නේ නැහැ. හරි යාළුවනේ අපි දැන් ඒකත් හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ home icon උඩ click කරලා ඔයාලට ආයේ මේ home එකට යන්න. home එකට ගියාට පස්සේ යාළුවනේ දැන් ඔයාලට පේන ඇති මේ සියලුම භාණ්ඩ LKR වලට හැදිලා තියෙනවා. ඉතින් යාළුවනේ දැනටමත් මේ AliExpress කියන app එකෙන් ගොඩක් දෙනෙක් රුපියල් 2කට බඩු ගෙන්න ගන්නවා. ඒ වගේම සුපිරි items ගෙන්න ගන්නවා. ඉතින් යාළුවනේ මමත් දැන් items ගොඩක් ගෙන්නලා තියෙනවා. මම ඔයාලට ඊළඟ වීඩියෝ එකේදී මේ ඔක්කොම unbox කරන විදිහයි මේ අපි කොහොමද මේ රුපියල් 2කට මේ new user bonus එක හදාගෙන අපි කොහොමද මෙන්න මේ new user bonus එකෙන් අපි item එකක් buy කරන්න කියලා මම අනිවාර්යෙන් ඔක්කොම කියලා දෙනවා. ඉතින් යාළුවනේ මම මෙන්න මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපි AliExpress account එකක් කොහොමද හරියට හදාගන්නේ කොහොමද ඒකේ settings ටික හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයාලා මේකේ ඔයාලට කැමති දේ මේ උඩ තියෙන search bar එකේ search කරලා ඔයාලා දැන් ඉඳලා search කරලා තියාගන්න. ඉතින් යාළුවනේ මම අලුතෙන් කියලා දෙන වීඩියෝ එකේදී ඔයාලට new user bonus එකෙන් කොහොමද අපි item එක buy කරන විදිහ තමයි කියලා දෙන්නේ. ඉතින් එදාට ඔයාලා search කරගත්ත item එක ඔයාලට පුළුවන් buy කරගන්න. ඉතින් යාළුවනේ මම දැනට ඔයාලට නිකන් පෙන්නන්නම් මේකේ තියෙන items ටික මේ items ටික. ඔයාලා මෙතනින් පල්ලෙහාට ගියපුවම ඔයාලට පේන ඇති මේ new user bonus කියලා මේ bag එක රුපියල් 2කට දෙනවා. ඒ items තමයි අපිට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතනවා නම් යට subscribe button එක click කරලා bell icon එක තෝල් කරලා මේ like එක දාන්න යන්න. ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝ එකක් තව ගේන්න ඕන නම් ඔයාලත් ඒකත් යටින් comment එකක් දාන්න. මම යාළුවනේ අනිත් දවසේ අනිත් වීඩියෝ එකෙන් ගේන්නේ කොහොමද අපි new user bonus එකෙන් මේ item එකක් buy කරගන්නේ කියලා. හරි යාළුවනේ එහෙනම් සුබ දවසක්. like කරන්න comment කරන්න share කරන්න. අපි එහෙනම් නැවත වීඩියෝ එකක සමග